බොහෝ විට අපිට දකින්නට ලැබිලා තිබෙන්නේ දේශපාලන ශාස්ත්‍රයේ කතාව එකක් ක්‍රියාව එකක්. There's a huge gap between declaratory policy and action policy. බොහෝ දෙනෙක් කතා කරනවා walk the talk කියන දේ අනුගමනය කිරීම ක්‍රියාත්මක කිරීම. අද දින මම දකින්නේ විශේෂයෙන්ම කියන දේ කරන ප්‍රකාශිත දේ ක්‍රියාවට ආරම්භය සුබවාදී වගේම ක්‍රියාත්මක කිරීමේදීත් මෙය ප්‍රබුද්ධව ප්‍රසස්තව කාර්යක්ෂම ක්‍රියාත්මක වුණොත් අපේ රටේ අනාගතයේ හැරුම් ලක්ෂයක් turning point in our country එකක් බවට අද දින පත් වෙයි කියලා මම විශ්වාස කරනවා. එනිසා විපක්ෂයේ අපි මේ ක්‍රියාදාමය දකින්නේ ඉතාමත්ම සුබවාදීව. බොහෝ විට බොහෝ දෙනාට දකින්නට ලැබෙයි රාජ්‍ය පාර්ශවයේ අඩුපාඩුකම් පෙන්වා දීම. ඒ අද දවසෙත් හෙට දවසෙත් අනාගතෙත් අපි කරනවා. හැබැයි ප්‍රබුද්ධ දේශපාලන ක්‍රමයක් තුළ නිවැරදි දෙයක් සුබවාදී දෙයක් ධනාත්මක හරාත්මක ගුණාත්මක දෙයක් සිදු වෙනකොට ඒ දිහා අපිට අහක බලාගෙන ඉන්නට බෑ. හොඳ දේ හොඳයි කියලා කියන්නට ඕන. එසේ කියන්නට කශේරුකාවකුත් තිබෙන්නට ඕන. ඒ නිසා මම විශ්වාස කරනවා විශේෂයෙන්ම ගරු ජනාධිපතිතුමාගේ ඒ වගේම පාර්ලිමේන්තු ශාස්ත්‍රයේ මේ ක්‍රියාවට සම්බන්ධ සියලුම දෙනාගේ මේ උත්සාහය තුළ මේ කෙරෙන ක්‍රියාදාමය රටට සුබවාදී දෙයක්. බංකොලොත් ශ්‍රී ලංකාව බංකොලොත් භාවයෙන් ගොඩගන්න ක්‍රියාදාමයට වැදගත් එකතු වීමක් හැටියට මම දකින්නට කැමතියි. ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදය තුළ අපි හැමෝම පිළිගන්නවා tripartite system of government. ත්‍රිපාර්ශ්වීය ආණ්ඩුකරණය විධායකය ව්‍යවස්ථාදායකය අධිකරණය. ඒ වගේම මේ ආයතන තුළ බලය බෙදී යාම separation of powers තිබිය යුතුම ගුණාංගයක් හැටියට අපි විශ්වාස කරනවා. මේ ආයතන තුන අතර සංවරණ සහ තුලන checks and balances ඉතාමත්ම වැදගත් වෙනවා. අද මේ රටේ ආංශික අධීක්ෂණ කාර්යක්ෂවා 17කට මේ රටේ තාරුණ්‍ය 530ක් සහභාගී වන්නේ සංවරණ සහ තුලන ක්‍රියාවලිය මනා ලෙස ක්‍රියාත්මක කරන්න. මම අද මේ ස්ථානයට එන්නට පෙර පොඩ්ඩක් හොයලා බැලුවා. අද මේ ගන්න ක්‍රියාමාර්ගය ලෝකයේ සෙසු රටවල්වල තාරුණ්‍යයට ව්‍යවස්ථාදායකය තුළ ලබා දෙන අවස්ථාවන් සමග සංසන්දනය කරනකොට මේ ක්‍රියාව ඔස්ට්‍රේලියාව කැනඩාව ඩෙන්මාර්කය ෆිල්ලන්තය ජර්මනය අයර්ලන්තය මෝල්ටා නෝවේ ස්වීඩන් එක්සත් රාජධානය මෙන මේ වගේ රටවල් සමඟ සංසන්ධනය කරනකොට මූලිකව අපිට පුළුවන්නම් ශ්‍රේණිගත කිරීමක් හැටියට අද මේ ගන්න ක්‍රියාවත් ජාත්‍යන්තරයේ සිදුවෙන ක්‍රියාවලියන් දිහා බැලුවහම මම සතුටින් ප්‍රකාශ කරන්න කැමති මං හිතන්නේ ලෝකයේ ශ්‍රේණිගත කිරීමවලින් අද මේ ගත්ත පියවර ලෝකයේ අංක එකේ තාරුණ්‍යයට සවන් දෙන තාරුණ්‍යයට ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාදාමය තුළ සහභාගිත්වය ලබා දෙන ලෝකයේ අංක එකේ ප්‍රශස්තම ක්‍රියාවලිය බවට අපිට මේක හඳුනන්නට පුළුවන්. අවස්ථා ගණනාවකදී මේ රටේ තරුණ කැරලි ඇති වෙලා තිබෙනවා. ඒ අමිහිරි අතීතය ගැන අපි කතා කරන්න අවශ්‍ය නැහැ. නමුත් අපි පාඩම් ඉගෙන ගන්නට ඕන. මම මතක් කරන්න කැමති මේ හා සමානම යෝජනාවක් සහ යෝජනා ගණනාවක් 1990 තරුණ අසහන කොමිසමේ මහාචාර්ය ලක්ෂ්මන් ජයතිලක මැතිතුමාගේ සභාපතිත්වයෙන් ක්‍රියාත්මක මේ කොමිසමේ යෝජනා වෙලා තිබුණා. 2023 අපි මේ කතා කරන කියන දේ 1990 යෝජනා වුණා. අඩුම තරමේ අද දවසේදීවත් ඒ යෝජනා ගණනාවලින් එකක් ක්‍රියාත්මක වීම පිළිබඳව අපි සතුටු වෙනවා. පසු කාලෙක පළාත් පාලන ක්‍රමයේ වෙනසක් ඇති කරලා කාන්තා නියෝජනත්වයට නිත්‍ය නියෝජනත්වයක් ලබා දීම මම දකින එක වඩාත් ප්‍රශස්ත දෙයක්. ඒදී අපි ඉෂ්ට කරා. හැබැයි එතනදී අපි තාරුණ්‍ය අමතක කරා. අනිත් ඔක්කොම පැත්තකින් තියමු. මමත් ඒකට වග කියන්නට ඕන.
තරුණ අසහන කොමිසමේ 140ක නියෝජනත්වයක් ලබා දුන්නා. පළාත් පාලන මැතිවරණ ක්‍රමය වෙනස් කිරීම තුළ තාරුණ්‍ය අමතක කරලා කාන්තා පාර්ශ්වයට නිත්‍ය නියෝජනත්වය ලබා දීම එක අදටත් මම අනුමත කරනවා. නමුත් තාරුණ්‍ය අමතක කිරීමේ වරදකරුවෙක් හැටියට මමත් වැරදිකාරයෙක් වෙනවා. ඉතින් මෙතනදී මේ සීළු දිනාගේම ක්‍රියාවලිය සිදුවේ යුත්තේ Taman කැඩපතක් ඉදිරිපිට ගිහිල්ලා කරපු දේ නිවැරදිද? රටේ පැත්තෙන් හරිද? තාරුණ්‍ය පැත්තෙන් හරිද? කාන්තාව පැත්තෙන් හරිද? ලක්ෂ 220ක් පැත්තෙන් හරිද? අන්න ඒව පිළිබඳව අපි නිරතුරුවම ස්වයං විවේචනයක නිරත වෙන්නට ඕන. තාරුණ්‍ය ගත්තොත් ආර්ථික සමාජීය දේශපාලනික අතින් සවිබල ගැන්වීමේදී අපි පහළ තැනක සිටිනවා කිව්වොත් නිවැරදි. හැබැයි මේක ඉදිරියට ගෙන යන්නට ජාති ආගම් කුලමල පන්ති පක්ෂ ભેදයක් නැහැ. මට මතක් වෙනවා මේ අවස්ථාවේ මාටින් ලූතර් කිං මැතිතුමා කියපු ප්‍රකාශයක්. ඔහු කිව්වා I have a dream that one day on the red hills of Georgia the sons of former slaves and the sons of former slave owners will be able to sit together at one table. අපිට පැතුම විය යුත්තේ ප්‍රතිපත්ති මත, දර්ශන මත, න්‍යායන් මත අපි කතරම් පරස්පර ස්ථාවරන්වල හිටියත් රටේ පොදු යුතුයකම උදෙසා අපි එකට එකතු වීමේ කාලය එළඹිලා තිබෙනවා. එකට එකතු වීම කියන්නේ රටට අගයක් එකතු කිරීමක් මිස තනතුරු තාන්න මාන්න පට්ටම් හුමාරු කර ගැනීම 225 අතර වරදාන වරප්‍රසාද බෙදා හදා ගැනීම නොවේ කියන එක මම පැහැදිලි කරන්නට උන විශේෂයෙන්ම මේ තාරුණ්‍යයට. අද 530ක් අලුත් මාදිලියේ ප්‍රතිපත්ති සම්පාදකීන් රටේ ව්‍යවස්ථාදායකයේ ආංශික අධීක්ෂණකාරක සභාවට එකතු වෙන අවස්ථාවක්. මේ ගත්ත ප්‍රශස්ත පියවර තවදුරටත් ඉදිරියට ගෙන යන්නට අපි හොඳ වැඩවලදී කොන්දේසි විරහිතව සහයෝගය ලබා දෙනවා කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. අද මේ ගත්ත පියවර තවදුරටත් ඉදිරියට ගෙන යාම සඳහා පුංචි යෝජනා කීපයක් අපි ඉදිරිපත් කරනවා. අද මේ තබන පළවෙනි පියවරේ ඊළඟ පියවරල් හැටියට මේ 530 දෙනාටම මේ පාර්ලිමේන්තුව තුළ තිබෙන ප්‍රතිපාදන තුළ තිබෙන මිනිස් සම්පත තුළ මම යෝජනා කරනවා කාර්යාල ඒකකයක්, පරිශ්‍රණ ඒකකයක්, ඒ වගේම විශේෂයෙන්ම ආර්ථික සමාජීය දේශපාලනය ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳව හැකි හැම අවස්ථාවකදීම විදේශ පුහුණු වැඩසටහන්, ඒ වගේම මේ සීළු දෙනාටම අපක්ෂපාතී පොලිටිකල් ඇකඩමික් ප්‍රෝග්‍රෑම්ස් වලට සම්බන්ධ කරවල ඔබගේ ප්‍රශස්ත භාවය දිනෙන් දින මොහොතින් මොහොත තප්පරෙන් තප්පරේ වර්ධනය වෙන වැඩසටහනකට අපි යමුයි කියන යෝජනාවත් මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. මේ කාරණාව වගේම මං හිතනවා අපිට බෙහෙදින් තොරව එකතු වෙන්න පුළුවන් තවත් එක් වැදගත් තැනක් තිබෙනවා. දැන් අද මේ තාරුණ්‍ය එකතු වෙන්නේ සමාජ විෂමතාවයක් නිවැරදි කර ගැනීම සඳහා. සමාජයේ තියෙන බෙදීමක් තාරුණ්‍යට ලබා දුන්නු කුඩම්මගේ සැලකිල්ලක් අපි හැමෝම නිවැරදි කිරීමේ ප්‍රශස්ත ක්‍රියාවලියක නියැලී සිටිනවා. අපි විශ්වාස කරනවා අද අපේ රටේ අධ්‍යාපනයේ දැවැන්ත ප්‍රතිසංස්කරණයක් වෙන්නට ඕන. භාෂාව කේන්ද්‍ර කරගෙන මේ රටේ ක්‍රියාත්මක වුණු පටු සංකල්ප මත කේන්ද්‍ර වෙලා ක්‍රියාත්මක වුණු ඒ පරාජිත ප්‍රතිගාමී රට දිනෙන් දින අහිමි වුණු පරම්පරා බිහි කරන lost generations බිහි කරන මේ අධ්‍යාපන ක්‍රමේ පැහැදිලි වෙනසක් ඇති වෙන්නට ඕන. ඒ සඳහා ජාතික සම්මුතියකට එළවෙන්නට අපි සූදානම්. ඒ මොකද ආදරණීය මිත්‍රවරුනි මේ අධ්‍යාපනය හරහා තමයි සමාජ ආර්ථික දේශපාලනික ඔය හැම බෙදීමකටම මුල මෙන්න මේ කාරණාව. මේ විෂමතාවය වෙනස් කරන්නට අපි හැම වෙලාවෙම අපකැප වෙනවා. එසේනම් අවසාන වශයෙන් නැවතත් සුපුරුදු ක්‍රියාවක් නෙවෙයි, සමහරෙකුට අමුතු ක්‍රියාවක්. නමුත් මට නම් අමුතු ක්‍රියාවක් නොවේ. මොකද අපි සියලු දෙනාම හොඳ දේවල් වලදී හොඳ කියලා තියෙනවා. අඩුපාඩුකම් තියෙනකොට ඒක පෙන්වලා දීලා තිබෙනවා. අද මේ කරන වැදගත් ක්‍රියාදාමයට ජනාධිපතිතුමා ප්‍රමුඛ මේට සම්බන්ධ වුණු සියලුම දෙනාට මම සුබ පතනවා. අවසාන වචනය හැටියට
මම කියන්න කැමති අද මේ තාරුණ්‍ය ප්‍රතිපත්ති සම්පාදන ක්‍රියාවලියට එකතු කර ගැනීමේ කාර්යය බොහෝ කාලයක් බොහෝ දෙනා මගහැරින් තිබෙන මොහොතක මේ රටේ සිදුවුණු ජනතා අරගලය අද මේ ක්‍රියාදාමය සාක්ෂාත් කරන්නට බොහෝ ලෙස ඉවහල් වුණා. අරගලය ගැන කතා කරනකොට විවිධ අර්ථකථන තියෙනවා. අපි විශ්වාස කරන අරගලය තමයි ප්‍රජාතන්ත්‍රවාදී සාමකාමී අසහනය පීඩනය හිංසනය බැහැර කරන සාමකාමී අරගලය. ගෙවල් පුච්චන රාජ්‍ය පෞද්ගලික දේපල විනාශ කරන ඒව අරගල නෙවෙයි. ඒව අපි දකින්නේ ත්‍රස්තවාදී ක්‍රියාවන් හැටියට. හැරල්ඩ් මැක්මිලන් අග්‍රාමාත්‍යතුමා බොහොම ප්‍රසිද්ධ කතාවක් කරා. 1960 දකුණු අප්‍රිකාවේ කේප් ටවුන් වල. ඒ කතාව ප්‍රසිද්ධියට ලක්ුණේ වින්ස් ඔෆ් චේන්ජ් ස්පීච් කියලා. ඔහු එදා කිව්වා අධිරාජ්‍යවාදී ආධිපත්‍යයට යටත්තුණු රටවල් නිදහස් වීමේ ක්‍රියාවලිය දැන් යථාර්ථයක් බවට පත් වෙලා තිබෙනවා. ඒ යථාර්ථය අධිරාජ්‍යවාදී රටවල් පිළිගන්නට ඕන. ඒ හා සමානම රටේ දේශපාලන සංස්කෘතියේ අපේ මාතෘභූමියේ දැවැන්ත වෙනසක් සිදු වෙලා තිබෙනවා. උඩු යටිකුරු වෙලා තිබෙනවා. සම්ප්‍රදානුකූල දෘෂ්ටි කෝණවලින් තීන්දුව තීරණගත්තු ක්‍රමවේද වහ වෙනස් කරන්නට කාලය ලැබිලා තිබෙනවා. දත්ත මත, සාක්ෂි මත, තොරතුරු මත, සත්‍ය මත පදනම් වූ විද්‍යාත්මක තීන්දුව තීරණ ගැනීම තුළින් අපි ලක්ෂ 220ටම සාධාරණත්වයක් ඉෂ්ට කරන මාතෘභූමියක් නිර්මාණය කරමු. සියලු දෙනාටම ආයුබෝවන්, වණක්කම්, අස්සලාමු අලයිකුම්, දෙවි පිහිටයි.